කොලොස්සෙයෝ සහ තංකොටුව සුපර් යුත් අතර තරගයක් ආරම්භ කරමින් අශ්ෂාන් පහදුවක් යැවීම සඳහා සූදානම්. මේ පුත්කොළඹ දිස්ත්‍රික්කයේ පුත්කොළඹ මැතිවරණ බල කොට්ඨාසයට නෑකම් කියන අපූර්ව පන්දු යවන්නා පිය ක්‍රීඩාලු ලියාසණ්ඩ නිරමාණ එම දිස්ත්‍රික්කයේම මාෂ් සහ විනිසුරුවන් විදියට මෑද කෙටෙන පන්දුව ඉහළට නැගෙනවා නලින් ප්‍රියදර්ශන තාමත් දක්ෂ පන්දු නවතාලීමක වෑයම් සූදානම්. අශ්ෂාන් දිවෙන රෞද විකට ආකාරයේ තවත් පන්දුවක් යෑමට කෙටි පන්දුව සුදර්ශන් අපු නගරයේ සමග අපූර්ව සබඳකම් ආරම්භ කරපු ඒ අනුව තව කෝණ දෙසින් නලින් ප්‍රියදර්ශන වෑයම ව්‍යාප්ත වී වන මලිත් සූදානම් තමන්ගේ පන්දු යැවීමේ ශක්තිය ප්‍රදර්ශනය කරමි පන්දුවක් යැවීම සඳහා දිව යන දර්ශනයයි චතුර රුක්මාල්ගේ පන්දුව ඉහළට ඇදෙනවා. ඊළඟ මහත්මයා පැමිණ තිබෙනවා මේ ගුලි පිළිබඳව සහ අනිකුත් දේශීය වෛද්‍ය ක්‍රමයන් පිළිබඳ ප්‍රගුණ කරපු අයෙක් පිය ශ්‍රී දක්වා ඉහළට එක් කඩුල්ලකට පන්දු වාර දෙකයි පන්දුවක් නිමා වෙන විට තවත් පන්දුවක් යැවීම සඳහා වේගය අඩාලයි. ක්ෂණීය ස්ටේට් අය පහර මැනවි සැකලි ට්‍රොෆි තරග මාලාවේ තරගයක් නොවන බවත් මා මතක් කර සිටිනවා. තවත් පන්දුවක් දර්ශනීය ෆ්ලික් කිරීම මැනවි සැකවින් අති රමණීයයි අති ස්ථර දැක්කොත් බැසින් මේ ලස්සන පහරවල් මක්ක හිතේද හත් දෙයියනි කියා විමසන තත්ත්වයක් ගොඩනගා තිබෙන්නේ මේ කියන අපූර්ව දකුණක් පිතිකරුවා සම්බන්ධ වුණා. තිබෙන පන්දුව දර්ශනීය අති පියකරු නිමා කරා දැවැන්ත හයේ පහරකින් තමන්ගේ ඉනිම ලකුණු සංඛ්‍යාව 50. රනිල් පෙරනන්දු මහත්මයාගේ අනුග්‍රහක දායකත්වය ලබා දුන්නා. ෂෙල්ටන් ලෝ අස්සඩනි තිබෙන තව පන්දුවක් යැවීම සඳහා විරාජ් තම සීමාවේ පහරක් එල්ල කරන්නේ එක් විදියට සඳහන් කරන්නට පුළුවන් වමත් පිතිකරුවා. ක්‍රීඩාලු ලියස්සඩනි නරඹන්නේ තිබෙන පන්දුවක් යැවීම සඳහා පෙරලා සුපර් යුත් වරුන් පසු වෙන්නේ. තිබෙන සම්පත් පැතුම් තව පන්දුවක් යැවීම සඳහා පහර ඉහළට හැදෙනවා අස්කුහුරක් මෙන් රකින්නට ක්‍රීඩකයෙක් වෑයම් කරන දැන් රැකගත්තා පන්දුව ඉහළ අහසේ තිබියදී ඒ අඩුව ක්‍රීඩාලු ලියස්සඩනි නරඹන්නේ තිබෙන පන්දුවක් යැවීම සඳහා පන්දුවක් යොමු කරන්නේ රුක්මාල් පන්දුවක් යැවීම සඳහා කුමුදු සිල්වාට එරෙහිව පහර රුක්මාල් පන්දුවක් යැවීම සඳහා කුමුදු සිල්වාට එරෙහිව සැඳෑවේ තවත් පන්දුවක් යැවීම සඳහා සූදානම්. පන්දුව රුක්මාල් රැක ගන්නට වෑයම් කරත් අවසානයේ ගිලී ගියා. දුවදි දැවී යාමකට දවා ගන්නට හැකියාව ලැබෙනවා. ඒ අඩු එකක් අවශ්‍යයි. තිබෙනවා. රුක්මාල් තිබෙනවා. තම සීමාවේ සිට කඩුල්ලේ වදිනවා. ඒ අනුව.